පිටයි සෑම කෙනෙක්ටම අදත් අපි රැස් වෙලා ඉන්නවා යේසුස් වහන්සේගේ වචනය ඉගෙන ගන්න හොයන්න ගැඹුරට හාරන්න අපි රැස් වෙලා ඉන්නවා. ඉතින් අපි ආඥා කරලා අපි දෙවියන් වහන්සේගෙන් ප්‍රඥාව ඉල්ලමු, දැනුම ඉල්ලමු. ඒ වගේම මම මේක ඉගෙනුවට මදි, උන්වහන්සේගේ ආලේපය අවශ්‍යයි මේක උගන්වන්න. ඒ වගේම මට ඕගොල්ලන්ට ආලේපය අවශ්‍යයි ඒක දැනගන්න පිණිස අපි ආඥා කළ දෙවියන් වහන්සේට කියමු අපිට මේ සියලු දේ පැහැදිලි කරලා දෙන්න කියලා. ජීවමාන දෙවි පියාණන් වහන්සේ වහන්සේගේ දෑතට ස්වාමීන් අපි බාර වෙනවා මේ වෙලාවේදී ඔබ වහන්සේ අපිට උපකාර කරන්න, උදව් කරන්න, ඔබගේ වචනේ හරියාකාරව දැනගන්න පිණිස මේ රහස් දැනගෙන ඔබ වහන්සේ ඉදිරියේ ස්වාමීන් වහන්සේ ජීවත් වෙමින් ස්වාමීන් වහන්සේ ඔබගේ කැමැත්ත ඉෂ්ට කරන පිණිස මේ ලෝකයෙන් ජය ගන්නට ඔබ වහන්සේ අපිට උපකාර කරන්න. මේ සියල්ල බාර කරන්නේ අපේ උතුම් වූ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ උතුම් වූ නාමයෙන්. ආමෙන්. හොඳයි. වාඩි වෙන්න. අපි එළිදරව් පොතේ අපි ඇවිල්ලා ඉන්නවා 4 වෙනි පරිච්ඡේදයට. දැන් 4 වෙනි පරිච්ඡේදයේ භාගයක්ම අපි ඉවරයි. අපි ගිය ඊළඟ වීඩියෝ එකේ කලින් වීඩියෝ එකේ අපි කතා කරා, කලින් අවස්ථාවේදී අපි කතා කරා ජීවමාන සත්වයන් 4 දෙනා සම්බන්ධව. අපි මේ 4 දෙනාම කොයි ආකාරද මොන වගේද කියන එක ගැන අපි කතා කරා. ඒ වගේම අවසානයේදී මම ප්‍රකාශ කරා කුමක්ද මේ සත්වයන් 4 දෙනාගෙන් අදහස් වන්නේ, මොනවද අදහස් වෙන්නේ කියලා. දැන් අපි බැලුවොත් මෙතන දෙවියන් වහන්සේ ජීවමාන සත්වයන් 4 දෙනෙක් තමයි තියලා තියෙන්නේ. 4 සංකේතවත් වෙනවා. අපිට එක සංකේතවත් වෙන දෙවියන් වහන්සේව. ඊළඟට අපි අංක 3 ගැන එළිදරව් පොතේ ගොඩාක් තිබෙනවා. හරි. ඒක ඩිවයින් යුනිටි එක, දිව්‍යමය එක්සත්භාවය. එහෙම ඒ කියන්නේ ත්‍රිත්වයක් නෙවෙයි. ඇත්තටම මෙතන කතා කරන්නේ. මෙතන කතා කරන්නේ දෙවියන් වහන්සේ මනුෂ්‍යයා සමග එක හා සමානව ක්‍රියා කරන්න කැමැත්ත බව. මම ඒ ගැන උගන්වලා තියෙන ස්වභාවට. ඒ වගේම අංක 7 ගැන මේක කතා කරනවා සම්පූර්ණත්වය. ඒ කියන්නේ මෙතනින් එහාට තවත් දේවල් කරන්න අවශ්‍ය නැහැ, මෙතනින් සම්පූර්ණයි. හැබැයි 4 ඇවිල්ලා අපි සංකේතවත් කරන්නේ බයිබලයට අනුව පරීක්ෂාවේ අංකය කියලා. නමුත් පරීක්ෂාවේ අංකය කියලා කිව්වට මේ අංක 4 පිළිඹිමු කරන්නේ නැත්නම් ගෙනහැර දක්වන්නේ මේ මහ පොළව. මේ මහ පොළව. ඒකට හේතුව දෙවියන් වහන්සේ පොළව ගැන කතා කරනකොට උන්වහන්සේ කතා කරන්නේ 4 කොන කියලා. ඒ වගේම ඔගලොන්ට මේලිදරව් පොතේ තව ටිකක් එහාට යනකොට අපිට හම්බෙනවා දේවදූතයන් 4 දෙනෙක් යුප්‍රටිස් ගංගාවේ ගැට ගහලා තියෙනවා. ඒ 4 දෙනෙක්. ඒ කියන්නේ මේ මහ පොළව සම්බන්ධව. ඔගොල්ලෝ දැක්කොත් තවත් දෙයක් තමයි දෙවියන් වහන්සේ යේසුස් වහන්සේ පේතුරුස්ට දර්ශනයක් දෙනකොට ඒ කොන් 4ක එල්ලලා ඒ පල්ලෙහාට ගෙනල්ලා බානවා. ඒකේ ඉන්න විවිධාකාර සත්තු මේක මරාගෙන කණ්ඩ කියලා හොට කියනවා. මෙතනින් අදහස් කරන්නේ මහ පොළවේ තිබෙන්න දේවල් ගැන. එතකොට දැන් අද ඉඳලා ඔගොල්ලෝ මේ කාරණාව දන්නේ නැත්නම් අංක 4 ආවොත් එහෙනම් මේ භූමිය සම්බන්ධවයි. ආකාශයවත් ස්වර්ගයවත් මේ කොහෙවත් නොවේ මහ පොළව සම්බන්ධවයි. දැන් මේ ජීවමාන සත්වයන් 4 දෙනා අපි ගත්තාම මේක තමයි මම දකින විදියට දෙවියන් වහන්සේගේ සැලැස්මේ අපි කියනවා පීක් පොයින්ට් කියලා. ඒ කියන්නේ උච්චතම අවස්ථාව, ඉහළම මට්ටම. හේතුව මේක යේසුස් වහන්සේම කතා කරනවා මේ සෙබදිගේ පුත්‍රයන් දෙදෙනා. මම මේක ඔයගොල්ලන්ට කියන්නේ තේරුම් ගන්න පිණිස, පැහැදිලි කරන පිණිස මේ එළිදරව් පොතේ 4 වෙනි පරිච්ඡේදයේ මේ ජීවමාන සත්වයන් 4 දෙනා සම්බන්ධව අපි කතා කරා කලින් වීඩියෝ එකේ සම්බන්ධව. සෙබදිගේ භාර්යාව නැත්තම් මේ යෝහාන්ගේ සහ යාකෝබ්ගේ මව ඇවිල්ලා යේසුස් වහන්සේගෙන් ඉල්ලනවා ඔබ වහන්සේගේ මහිමේදී, ඒ කියන්නේ ගෞරවයේදී, මහිමේ ඒ කියන්නේ ජීවිතේ ඉස්තරම්ම අවස්ථාවේදී මගේ එක පුතෙක් වම් පැත්තෙත් අනිත් පුතා දකුණු පැත්තෙත් ඉන්න ඕනේ කියලා. යේසුස් වහන්සේ ඇයට දෙන පිළිතුරු තමයි නුඹ ඉල්ලන දේ නුඹ දන්නේ නැහැ.
නුඹ නොදන්නා දෙයක් තමයි ඉල්ලන්නේ. ඒක දෙවියන් වහන්සේ විසින් යම් කෙනෙකුට නියම කළාද ඒ දේ ඔවුන්ට ලැබේවි කියලා. හැබැයි ගෝල කණ්ඩායම නම් ඒකට පොඩ්ඩක් අකමැති වුණා. එතනදී යේසුස් වහන්සේ කතා කරේ උන්වහන්සේගේ මරණය සම්බන්ධව, කුරුසිපත් කිරීම සම්බන්ධව. ඒක තමයි උන්වහන්සේගේ සැලැස්මේ මේක තමයි මහිමාන්විතම මොහොත. ඉහළම ස්ථානය. හරි. එතකොට මෙන්න මේ කතා කරන ජීවමාන සත්වයන් 4 දෙනා අපිට හම්බ වෙනවා බයිබලයේ දේව වචනයේ මතෙව්, මාක්, ලූක්, යොහාන් කියන පොත්වල. හරි. මේ 4 දෙනා හම්බ වෙනවා. මම ඒක ඔයගොල්ලන්ට පෙන්වන්නම්. මේක එසකියල්ට පෙන්නවා දර්ශනයක්. ඒ දර්ශන මේක තමයි උන්වහන්සේ කරන්න යන්නේ, මේක තමයි සැලැස්ම. එතකොට යේසුස් වහන්සේ යොහාන්ට පෙන්නවා මෙන්න මේ සැලැස්මේ ඉන්න පිරිස තමයි මම මගේ ජීවිතයේ මේ දුන්නා වූ පිරිස තමයි මම ඊළඟට ඒගොල්ලොන්ව වෙන් කරලා ඒගොල්ලොන්ගේ ජීවිත ගන්නෙ. දැන් අපි කල්පනා කරලා බලමු මතෙව් සුභාරංචිය. මතෙව් සුභාරංචියේ යේසුස් වහන්සේව සංකේතවත් කරන්නේ නැත්නම් හඳුන්වන්නේ රජුන්ගේ රජ ලෙසට. මතෙව් සුභාරංචියේ යේසුස් වහන්සේව සංකේතවත් කරන්නේ නැත්නම් හඳුන්වන්නේ රජුන්ගේ රජ. ඒ කියන්නේ එයාට වඩා උසස් කෙනෙක් තව නැහැ. එයා තමයි රජුරුවන්ගේත් රජ. හරි. මාක් සුභාරංචියේ යේසුස් වහන්සේව හඳුන්වන්නේ සේවකයා. සේවකයා කියන්නේ අනුන්ගේ බර උසුලන්න ලෙසට. හරි. දැන් ඕගොල්ලන්ට පේනවා මේ රූපය කියන්නේ ගව රූපයක ස්වභාවය තමයි මාක් තුමා හඳුන්වලා දෙන්නේ. අනිත් අයගේ බර උසුලන සඳහා බර්ඩන් බෙයාරර් කියන හැටියට තමයි මේකේ පෙන්වන්නේ. ලූක් සුභාරංචියේ යේසුස් වහන්සේව මුළු ලෝකයාටම හඳුන්වලා දෙනවා. ලූක් තුමා මේ තමයි මනුෂ්‍ය පුත්‍රයා. මේ තමයි ඔබත් මාත් වෙනුවෙන් මැරුණා වූ දෙවියන් වහන්සේ. යොහාන් පොත. එතකොට යොහාන් පොත ගැන මම කතා කරන්න කලින් මේ ඉතුරු පොත් මම දැන් කිව්වා වූ පොත් 3 ගැන අපි කතා කරමු. මතෙව් පොත ලිව්වේ යුදෙව්වන්ට. හරි. ඒ යුදෙව්වන්ට මේ යුදෙව්ව තමයි දන්නේ මේ දෙවියන් වහන්සේගේ සැලැස්ම. ඒ සැලැස්ම දන්න පිරිසට තමයි මේ කතාව රජුන්ගේ රජ. ඒ කියන්නේ මෙතන රජුන්ගේ රජ තීරණයක් ගත්තට පස්සේ ඒක වෙනස් කරන්න කාටවත් තව රජ කෙනෙක් නැහැ. එතකොට මාක් පොත ලියලා තියෙන්නේ රෝමවරුන්ට. ඒ කියන්නේ ඒවකට තිබුණා වූ අධිරාජ්‍ය, පාලනය තිබුණා වූ අධිරාජ්‍ය. ඒකට අපි අනිත් අයව යටත් කරගන්න ඕනේ. අපි අනිත් අයව යටත් කරන පාලනය කරන්න ඕනේ කියන ඒ අයට තමයි මේ මාක් තුමා ලියන්නේ යේසුස් වහන්සේ ඇවිල්ලා අනිත් අයගේ බර දරන්න. ඒ කියන්නේ අපිට නිදහසක් තිබෙනවා කියලා අනිත් ඒ ජනතාවට ඒ යටත් වැසියන්ට ලිව්වා. ඊළඟට ලූක් තුමා ලියන්නේ මුළු ලෝකවාසීන්ටම. ඒ කියන්නේ මේ රෝමවරුන්ටත් නෙවෙයි, යුදෙව්වන්ටත් නෙවෙයි, අන්‍ය ජාතිකයන්ට. මේ නිසාම එයා මේක පැහැදිලි කරලා තියෙන නිසාම ලෝකේ වැඩි හරියක් කියවන්නා වූ සුභාරංචිය ලූක් සුභාරංචිය වෙලා තිබෙනවා. ඒ නිසා මේකට විශ්ව සුභාරංචිය කියලාත් හඳුන්වනවා. එතකොට මේ සුභාරංචියේ ලූක් තුමා යේසුස් වහන්සේව හඳුන්වන දෙන්නේ මනුෂ්‍ය පුත්‍රයා කියලා. හරි? ඒ අන්න ජාතිකයන්ට. හැබැයි යොහාන් තුමා යේසුස් වහන්සේව හඳුන්වන්නේ සදාකාලික දෙවියන් වහන්සේ හැටියට. හේතුව මේ පොත ලියන්නේ යුදෙව්වන්ටත් නෙවෙයි, රෝමවරුන්ටත් නෙවෙයි, අන්‍ය ජාතිකයන්ටත් නෙවෙයි. එහෙනම් මේක කණ්ඩායමට අයිති නැති අනික් කණ්ඩායම කවුද? මේක ලියන්නේ ගැලවීම ලැබුවා වූ යේසුස් වහන්සේ පිළිගත්තා වූ සහෝදර සහෝදරයන්ට. ඒ කියන්නේ මේ අභිරහස දැනගත්තා වූ, අභිරහසට ජීවිත දුන්නා වූ, ඒ අභිරහස හොඳ මනාකොට තේරුම්ගෙන ඒ අනුව ජීවත් වෙන යේසුස් වහන්සේගේ දරුවන්ට ලිව්වා වූ සුභාරංචියක් තමයි මේ යොහාන් සුභාරංචිය. ඒ නිසා යොහාන් තුමා පටන් ගන්නේ වාක්‍යානෝ දෙවියන් වහන්සේ සමග සිටිසේක, දෙවියන් වහන්සේ වාක්‍යානෝව සිටිසේක. එතනින් පැහැදිලි කරනවා යේසුස් වහන්සේ තුල තිබුණා වූ සදාකාලික ජීවනය සහ
සදාකාලිත්වය. දැන් තව විදියකට ගත්තොත් මේ සත්වයන් 4 දෙනාව පිළිඹිඹු කරන්නේ මතෙව් මාක් ලූක් යොහාන් කියන සුභාරංචි 4. ඒ කියන්නේ මේ මහ පොළව ඒක තමයි යේසුස් වහන්සේගේ සැලැස්ම. ඒ කියන්නේ මේ ජීවමාන සත්වයන් 4 දෙනාගෙන් පෙන්වන්නේ දෙවියන් වහන්සේගේ සැලැස්ම මහ පොළව තුල ඉන්නා වූ මනුෂ්‍යයන්ව. මේකේ තියෙන විශේෂත්වය මොකද්ද දන්නවද? මේ සත්වයන්ට තිබෙනවා ඇස්. මේ ඇස් වලින් හැම පැත්තක්ම පේන. ඒ කියන්නේ මේ පොළවේ ඉන්නා වූ කිසිම මිනිහෙක්ට මග හැරෙන්නේ නැහැ. කිසිම මිනිහෙක්ව මග හැරෙන්නේ නැහැ. ඒ හැම කෙනෙක් ගාවටම උන්වහන්සේගේ මේ සුභාරංචිය ගමන් කරනවා. මොන ආගමක හිටියත්, කැලේක හිටියත්, ගෝත්‍රයක හිටියත්, කොහේ හිටියත් මෙන්න මේ සුභාරංචිය ඒ මිනිස්යන් ඉදිරියට ගමන් කරනවා. හේතුව යේසුස් වහන්සේ කියනවා මට සෑම කෙනෙක්ම පේනවා. තවත් උදාහරණයක් තිබෙනවා. නැත්නම් උදාහරණයක් නෙවෙයි, තවත් දෙයක් තිබෙනවා මෙතනින් පෙන්눔 කරන්න. මේ මහ පොළව තුල ජීවත් වෙන්නා වූ සෑම මිනිසෙකුටම යේසුස් වහන්සේව මුණ ගැහෙන්න තිබෙන ක්‍රම 4ක් තමයි මේක. යේසුස් ක්‍රම 4ක් කියන්නත් පුළුවන්, ස්වභාවයන් 4ක් කියන්නත් පුළුවන්, අවස්ථාවන් 4ක් කියන්නත් පුළුවන්. ඔබ ඒක ඔබට තේරෙන විදියට, පැහැදිලි විදියට ගන්න. අපි උදාහරණයකට හිතමු අපි යේසුස් වහන්සේට කැමති නැහැ, අපිට වැඩක් නැහැ. එයා ආව මැරුණා, ගල් ගැහුවා, මේ කසපාර ගැහුවා, එයාව මැරුවා. ඔය නොයෙක් කතන්දර කියනවා. හැබැයි යේසුස් වහන්සේව මුණ ගැහෙන්න වෙනවා සිංහෙක් විදියට. සමහර අය ගාම්භීරව උන්වහන්සේව නැත්තම් උන්වහන්සේව රිජෙක්ට් කරනවා නම්, උන්වහන්සේව ප්‍රතික්ෂේප කරලා දානවා නම්, උන්වහන්සේ කියන මම සිංහෙක් වගේ ඉන්නවා, මම දුර්වල නැහැ. හරිද? ඒතර උන්වහන්සේව සිංහෙක් වගේ මුණ ගැහෙන්න වෙනවා. කවුරු හරි උන්වහන්සේව ප්‍රතික්ෂේප කළා, ඒ කියන්නේ උන්වහන්සේව පාගන්න උත්සාහ කරනවා. තවත් කවුරු හරි ඉන්නවා නම් මට බෑ මේ බර දරන්න, මට බෑ මේ ගමන යන්න, මට බෑ මගේ ජීවිතේ ඉදිරියට යන්න. උන්වහන්සේ කියනවා මම සේවකයෙක්, මට පුළුවන් ඔබේ බර දරන්න. උන්වහන්සේගේ සේවක ස්වභාවය ඔහුට පුළුවන් මුණ ගැහෙන්න. ඔබ දැන් කල්පනා කරන්න මේ මහ පොළොවේ ඉන්න මිනිස්සු තමයි තීරණය කරන්න ඕනේ උන්වහන්සේගේ මොන ස්වභාවයත් එක්කද, මොන ස්වරූපයත් එක්කද, මොන දෙයක් එක්කද අපි උන්වහන්සේව මුණ ගැහෙන්න කියලා. එහෙමත් නැත්නම් ඔබට පුළුවන් උන්වහන්සේව මුණ ගැහෙන්න මනුෂ්‍ය පුත්‍රයෙක් ලෙසට. සමාව දෙන්නා වූ, සමාදානය දෙන්නා වූ, ඔබට පැහැදිලි කරලා දෙන්නා වූ කෙනෙක් හැටියට, ඒ කියන්නේ දෙවියන් වහන්සේව ඇසෙන් දකින්න පුළුවන් ඔබට යේසුස් වහන්සේ හැටියට ඔබට පුළුවන් ඒ ආකාරව දකින්න. තවත් ක්‍රමයක් තිබෙනවා. ඔබට පුළුවන් උන්වහන්සේව දකින්න සදාකාලික පියාණන් හැටියට, සදාකාලික දෙවියන් වහන්සේ හැටියට, ජීවනය තිබෙන තැනැත්තා හැටියට ඔබට උන්වහන්සේව දකින්න පුළුවන්. මේක තමයි මේ ජීවමාන සත්වයන් 4 දෙනාගෙන් පැහැදිලි කරන්නේ. පැහැදිලිද? ඒකෙන් මේ සුභාරංචි පොත් 4 නියෝජනය කරන්නේ මේක උන්වහන්සේගේ සැලැස්ම, බ්ලූ ප්‍රින්ට් එක. මේ දේට උන්වහන්සේ මේ දේ මේ අහම්බෙන් සිදු වුණේ නැහැ. ඒකයි මෙතන කතා කරන්නේ. ඔයගොල්ලෝ අපි දැනගත යුතු කාරණාව අන්න ඒකයි. මේක අහම්බෙන් සිදුවෙන වූ කාරණාවක් නොවේ. පැහැදිලිද? මේක දෙවියන් වහන්සේ සැලසුම් කරලා තමයි උන්වහන්සේ කරේ. ඒ නිසා උන්වහන්සේ එසකියල්ට කිව්වා මම මේක තමයි කරන්න යන්නේ. දානියෙල්ට කිව්වා මම මේක තමයි කරන්න යන්නේ. යොහන්ට දැන් උන්වහන්සේ කිව්වා මම මේක තමයි කරේ. මේක තමයි මම කරලා පෙන්නන්නේ. මේ අයව තමයි මම මුදව ගන්නනේ. මගේ ඉස්සරහට මුහුණ දෙන්න මිනිස්සු එනවනම් මෙන්න මේ ස්වභාවයන් 4න් එකකින් මිනිස්සුන්ට මට මුහුණ දෙන්න වෙනවා. right? අපිට ඒ ගැන උදාහරණ ගන්න පුළුවන්, නොයෙක් උදාහරණ. යේසුස් වහන්සේ මිනිසුන්ට හමු වෙලා තිබෙන්නා වූ. ඊළඟට අපි බලමු එළිදරව් පොතේ 4 වෙනි පරිච්ඡේදයේ 8 වෙනි පදේ. එක එකාට පියාපත් 6ක් බැගින් තිබුණේය. 6ක් බැගින් තිබුණා වූ ඒ ජීවමාන සත්වයන් 4 දෙනාට අවටද ඇතුළතද ඇස් පුරාම
තිබුණේය. ඔහුද සිටියා වූ සිටින්නා වූ මතු සිටින්නා වූ සර්ව පරාක්‍රම වූ ස්වාමි වූ දෙවියන් වහන්සේ ශුද්ධය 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 රෑදාවල් කියති. දැන් මෙන්න මේ කතාව අපි හොඳට පැහැදිලි කරන්න ඕනේ. මෙන්න මේ ජීවමාන සත්වයන්. මෙතනදී අපිට තව ගැඹුරට යන්න පුළුවන්. මෙන්න මේ ඒගොල්ලොන්ට තටු 6ක් තිබුණා. ඇඟ පුරාම ඇස් තිබුණා. දැන් ඇස් වලින් කරන දේ ඔයගොල්ලෝ දන්නවා. ඒගොල්ලන්ට කොයි පැත්තටත් පේනවා. මේගොල්ලෝ හිටියේ කොහෙද? දෙවියන් වහන්සේගේ අභිමුඛයේ. මේගොල්ලොන්ට පුළුවන් ඕනම වෙලාවක දෙවියන් වහන්සේව රීච් කරන්න, දෙවියන් වහන්සේ ළඟට යන්න. ඔයගොල්ලෝ දන්නවද? දේව දූතයන්ට එහෙම දෙවියන් වහන්සේගේ අභිමුඛයට නිතරම කැමති වෙලාවට යන්න බෑ. දේව දරුවන්ට පුළුවන් වුණාට දේව දූතයන්ට යන්න බෑ. හැබැයි විශේෂිත දේව දූත පිරිසකට පුළුවන් එතෙන්ට යන්න. බයිබලයේ අපිට හඳුන්වලා දෙනවා මේ පිරිස ගැන. කණ්ඩායම් දෙකක් ඉන්නවා. එකක් සෙරාප්වරු, අනිත් අය කෙරූබ්වරු. කෙරූබ්වරු සහ සෙරාප්වරුන්ට උන්වහන්සේගේ අභිමුඛයට යන්න විශේෂිත පියාපත් දෙකක් තිබෙනවා. හරිද? එකෙන් කකුල් වසා ගන්නවා, තව දෙකක් තිබෙනවා ඇඟ වසා ගන්නවා, තව දෙකක් තිබෙනවා පියාඹන්න. ඒකයි පියාපත් 6ක් ඔවුන්ට තිබෙනවා. ඔවුන්ට තමයි දෙවියන් වහන්සේගේ අභිමුඛයට නිතරම යන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට මම මෙතන යම්කිසි දෙයක් පෙන්වලා දෙනවා, නැත්නම් ස්මතු කරලා පෙන්වන්නම්. යෙසාය පොතේ මෙන්න මේ මම ඒක අරගෙන මෙතනින් කරන්න යන්නේ මට කාලය අවශ්‍ය නිසා මම ඔයගොල්ලන්ට පැහැදිලි කරගෙන යන්නම්. යෙසාය පොතේ යෙසායාට කතා කරනකොට යෙසායා දකිනවා මේ දෙවියන් වහන්සේගේ අභිමුඛයේ ඉන්නා වූ මේ සෙරාප්වරයෙක් අනිත් සෙරාප්වරයාට කෑ ගහලා කියනවා සේනාවල දෙවියන් වහන්සේ ශුද්ධයි ශුද්ධයි කියලා. හරි? එයා කෑ ගහලා මේක නවත්තන්නේ නැහැ. එයා කෑ ගහලා කියනවා. ඒ කෑ ගහන හඬට දැන් මේ යෙසායා හිටපු තැන ඒ එලිපත්තේ නැත්තම් ඒ ඉස්සරහාගේ හිටපු තැන උළුවස්ස දෙදරුවා. හෙල්ලිලා ගියා භූමිකම්පාවක් වගේ. හරි? හෙල්ලිලා ගියා බුරුල් වුණා. ඒ තරම් ගර්ජනා සද්දයක් බලවත් සද්ද. දැන් නිකන් කල්පනා කරලා බලන්න කොච්චර හඬක්ද කියලා අපිට මේක මේ කියනකොට තේරෙන්නේ නැහැ. විදුලි ගහන වෙලාවකට ඔයගොල්ලන්ට මොන වගේ බයක් හිතෙනවද? මේ අපි ඉන්න තැන නිකන් දෙදරලා යනවනේ. අන්න ඒ වගේ දෙයක් තමයි මේ යෙසායා පැහැදිලි කරන්න උත්සාහ කරන්නේ. මොකක් නිසාද මේ ශුද්ධයි කියන වචනේ શબ્දයට තමයි මේ දෙදරීම තිබෙන්නේ. ඉතින් එවැනි දෙයක් තමයි මෙන්න මේ සෙරාප්වරු නැත්තම් මේ ජීවමාන සත්වයන් 4 දෙනා මේ කරන්නේ. මොනවද ඒගොල්ලෝ කරන්නේ? ඔයගොල්ලෝ දන්නවද මේගොල්ලෝ දැන් ගොඩාක් අය මේ කතාව කියනවා මේගොල්ලෝ මේ නිකන් ඉඳගෙන දෙවියන් වහන්සේ අර අපි මන්ත්‍ර ජප කරනවා වගේ දෙවියන් වහන්සේ අර සමහර අය යාඥා කරන්න ගියාම හලෙලූයා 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 ස්තුති වේව ස්තුති වේව ස්තුති වේව ස්තුති වේව නමස්කාර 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 එහෙම තමයි යාඥා කරන්නේ මන්ත්‍ර වගේ. මේක එහෙම දෙයක් නෙවෙයි. හරි? මේ සෙරාප්වරයා අනිත් සෙරාප්වරයාට උන්වහන්සේ ශුද්ධයි කියලා කෑ ගහනවා. ඇයි කෑ ගහන්නේ? මෙයාට එළිදරව්වක් ආවා. හරි? මේ දෙවියන් වහන්සේ මේ භූමියට මහ පොළවට උන්වහන්සේ කරන්න යන දෙයක් එළිදරව්වක් ආවා. ඒ නිසා ඒ උන්වහන්සේ කරන්න යන දේ නිසා අපි උදාහරණයක් කියමු. උන්වහන්සේගේ පූජාව දිවිපිදීම මෙයා දැනගත්තා. මොකද මේ දේව දූතයන්ට හැමදේම දන්නේ නැහැ. ඒ දැනගත්ත නිසා මේ එළිදරව්ව ආපු නිසා මෙයා අනිත් දේව දූතයට කෑ ගහලා දෙවියන් වහන්සේගේ අභිමුඛයේ ඉන්න එක්කෙනාට කෑ ගහලා කියනවා සිංහාසනේ ඉන්න කෙනා ශුද්ධයි කියලා. හරිද? එතකොට අරයට ඒ එළිදරව් වෙනවා. එයා මෙයාට කෑ ගහලා කියනවා දෙවියන් වහන්සේ ශුද්ධයි කියලා. දැන් මේක ඇත්තටම ඔයගොල්ලන්ට තේරෙන්නේ එළිදරව්වක් ආවොත් විතරයි. එළිදරව්වක් ආවොත් විතරයි. ඒ කියන්නේ ඔයගොල්ලන්ට මේ බයිබලයේ තිබෙනවා දෙවියන් වහන්සේගේ වචනේ පුදුමාකාර එළිදරව්. එළිදරව් කියන්නේ මේ එළිදරව් පොතේ එළිදරව් විතරක් නෙමෙයි, තව එළිදරව් තිබෙනවා. දැන් ඔයගොල්ලෝ දන්නවද ඇයි යේසුස් වහන්සේ කුරුසයක මැරුණේ? යේසුස් වහන්සේ මොකටද කුරුසයක මැරුණේ? යේසුස් වහන්සේ දෙවන බෙල්ල කපලා මැරෙන්න. ගල් ගහලා මැරෙන්න.
යේසුස් වහන්සේට තිබුණානේ වෙන ඕනෑම ක්‍රමයකට මැරෙන්න. ඇයි කුරුසයක්? ඇයි ඔටුන්න? කටු ඔටුන්න මට හම්බෙන්නේ යේසුස් වහන්සේගේ මරණෙදි විතරයි. හරි? එතකොට මේ ඇන තුනකින් සිදුරු වීම, මේ දේවල් කසපහර ගැසීම, මේ සම්බන්ධ මරණයකට යන්න උන්වහන්සේ තීරණය කරේ, සැලසුම් කරේයි කියන එක. ඒක එලිදරව්වක්. හරි? දැන් අපි එලිදරව් පොතේ එලිදරව් යන නිසා කුරුසේ එලිදරව්ව අපි පස්සේ එලිදරව් කරගමු. දැන් මෙතනදී ඒ නිසා තමයි දැන් ඕගොල්ලන්ට දකිනවා මෙන්න මේ ජීවමාන සත්වයන් 4 දෙනා ඇවිල්ලා දෙවියන් වහන්සේගේ අභිමුඛයේ ඉන්නා වූ සෑම පැත්තටම පෙනෙන්නා වූ සෑම දෙයක්ම දකින්න පුළුවන් වූ ජීවමාන සත්වයන් 4 දෙනෙක්. ඒගොල්ලොන්ගේ ස්වභාවයන් වලින් නිරූපණය කරන්නේ පෙන්වලා දෙන්නේ යේසුස් වහන්සේගේ නේචර් එක, උන්වහන්සේගේ ස්වභාවය. නැත්නම් දෙවියන් වහන්සේගේ තවත් ස්වභාවයක් තමයි පෙන්වලා දෙන්නේ. ඒක ඒ ස්වභාවය දෙවියන් වහන්සේ භූමියට එළිදරව් කරලා තිබෙනා වූ ස්වභාවය. මනුෂ්‍යයන්ට මනුෂ්‍යයන්ගේ ජීවනයේ සැලැස්ම, මනුෂ්‍යයන්ගේ විනිශ්චයේ සැලැස්ම. ඒකෙන් තමයි අපි දෙවියන් වහන්සේව දැනගන්න යන්නේ. හැම කෙනෙක්ම මේ විදියට දෙවියන් වහන්සේව දැනගන්න යනවා. හරිද? ඒ නිසා ඒගොල්ලෝ රෑ දාවල්, ඒ කියන්නේ රෑ දාවල් ඒගොල්ලොන්ට නිතරම, මොකද රෑ දාවල් අපිට මේක මෙහෙම වුණාට, මොකද රෑ දාවල් යොහන්ට බලපෑවට රෑ දාවල් උන්වහන්සේගේ අභිමුඛයට බලපාන්නේ නැහැ. පැහැදිලිද? මොකද ඒක වෙනම ඩයිමෙන්ෂන් එකක්, වෙනම ස්ථානයක්. ඒ නිසා හැම තිස්සෙම රෑදාවල් කියන අද නොකඩවාම කියන එකයි අදහස. දිගින් දිගටම නොනවත්වා. දැන් පැහැදිලිද? රෑදාවල් කියලා කියන්නේ ඒකයි. එතකොට ඒගොල්ලොන්ට මොනවද ලැබෙන්නේ? දෙවියන් වහන්සේ භූමියට කරන්න යන දේවල් ගැන, උන්වහන්සේගේ දිවි පිදීම ගැන, උන්වහන්සේගේ ඊළඟ සැලැස්ම ගැන, උන්වහන්සේගේ ඊළඟ මනුෂ්‍ය කොට්ටාසය තෝර ගැනීම ගැන, ඊළඟ මනුෂ්‍යයන්ව බේරගන්න සැලැස්ම ගැන මේවා ලැබෙනකොට මේගොල්ලෝ මොනවාද කරන්නේ? මේ දේව දූතයෝ නැත්නම් මේ සෙරාප්වරු, කෙරූබ්වරු අනිත් අයට කතා කරනවා. මෙයාට ලැබුණ ගමන් මෙයා කතා කරලා එයාට කියන. දැන් ඕගොල්ලන්ට කාරණාව පැහැදිලි. ඇයි මේගොල්ලෝ මේ ශුද්ධයි කියලා කියන්නේ? මේක ඇවිල්ලා ඇඟ හිරිවැටෙන දෙයක්. අපිට මේ ස්වර්ගය දැන් විවෘත කරලා අරයා මෙයාට කියන එක, මෙයා එයාට කියන එක අහුනොත් අපේ දනපොල් කටු පණ නැතුව අපි බිමට වැටිලා බලන් ඉඳින් මොකද්ද වෙන්නේ කියලා. තේරෙනවද මේ කතාව තේරුම? මේක හරීම මේ හරි සැහැල්ලුවෙන් කිව්වට මේක හරීම බරපතල දෙයක්. දැන් අපි 9 වෙනි පදයේ කියවමු. 9 වෙනි පදයේ කතා කරන්නේ ජීවමාන සත්වයන් සිංහාසනයේ වැඩ ඉන්නා වූ සදාකල් ජීවත් වෙන්නා වූ තැනන් වහන්සේට ප්‍රශංසාවද ගෞරවයද ස්තුතියද දෙන කල. දැන් මෙතන කාරණා 3ක් දෙනවා. මෙන්න මේ ජීවමාන සත්වයන් 4 දෙනා. හේතුව මේ ජීවමාන සත්වයන් 4 දෙනා ඕගොල්ලන්ට ගේන්නේ මේ 4 දෙනාට සම්පූර්ණ එළිදරව්වක් තියෙනවා මේ භූමි තලය සම්බන්ධව. හරිද? මේක තමයි දෙවියන් වහන්සේගේ සැලැස්මේ පීක් පොයින්ට් එක. දැන් පැහැදිලිද? මහින්මාන්විත අවස්ථාව. ඒක අපිට සම්පූර්ණයෙන්ම දැනගන්න පුළුවන් සුභාරංචි පොත්. මේ සුභාරංචි පොත් 4න් මුළු පොළොවම සම්පූර්ණයි. ගැලවීම ලැබපු නැති, දුර්වල, ඒ වගේම දෙවියන් වහන්සේව සොයන්නා වූ, මුහුණ සොයන්නා වූ මනුෂ්‍යයන්ට, ඒ වගේම උන්වහන්සේව දන්නා වූ මනුෂ්‍යයන් පවා මේ සුභාරංචි පොත් 4න් කවර් වෙනවා. පැහැදිලිද? ඒ නිසා මේක ආගමික පොතක් නෙවෙයි. මේක ඇවිල්ලා මුළු මනුෂ්‍ය වර්ගයාටම අයිතිය ගෙන දෙන්නා වූ පොතක්. එතකොට මෙන්න මේ යේසුස් වහන්සේ මේ සුභාරංචි පොත් 4ක් අපිට තියෙන මේ 4න් උන්වහන්සේට ගෞරවය ලැබෙනවා. ඒ කියන්නේ මේ උන්වහන්සේට මේ ස්වභාවයන් වලින් උන්වහන්සේට ගෞරවය ලැබෙනවා. ඒ ගෞරවය තමයි මෙන්න මේ ජීවමාන සත්වයන් 4 දෙනා ඒ උන්වහන්සේට දෙන්නේ. මේ ජීවමාන සත්වයන් 4 දෙනාට මෙතෙන් ඉඳලා මම කියන්නේ සෙරාප්වරු කියලා. හරිද? සෙරාප්වරු කියලා. ඒතර ඕගොල්ලෝ දන්නවා මම කතා කරන්නේ මෙන්න මේ 4 දෙනා ගැන. හරි? ජීවමාන සෙරාප්වරු 4 දෙනා ගැන. එතකොට ඒගොල්ලෝ උන්වහන්සේට ප්‍රශංසා කළා. ඇයි උන්වහන්සේට ප්‍රශංසා කරේ? උන්වහන්සේ ඕගොල්ලෝ දන්නවද මේ දේවදූතයන්ට නැත්තම් මේ ජීවමාන සත්වයන් 4 දෙනා දන්නවත් අපි නොදන්න, ඒ වගේම ඔබ දැනගන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්, මේ ගැලවීම සහ නිදහස ලැබෙන්නේ නැති පිරිසකුත් ඉන්නවා. කොටසක් ඉන්නවා.
හරිද? ඒ අපි දැනගන්නේ අපි මනුස්ස කොටාසයක් හැටියට, මිනිස්සු හැටියට අපිට ගැලවීම, ඒ නිදහස, ඒ උන්වහන්සේගේ සැලැස්ම, ඒ භූමිකව මේක ලැබෙන දේ තමයි මේක. ඒ නිසා උන්වහන්සේට ස්තුති කරනවා. තව පිරිසක් ඉන්නවා, ඒ තමයි දෙවියන් වහන්සේගේ ප්‍රයිස් ටීම් එක. එහෙම නැත්නම් දෙවියන් වහන්සේගේ අභිමුඛයේ ඉඳලා වැටුණා වූ දේවදූත සංඛ්‍යාවක් ඉන්නවා, කිසිම බලාපොරොත්තුවක් නැතුව. නමුත් වැටුණා වූ මිනිසයන්ට උන්වහන්සේගේ සැලැස්ම දැකලා මෙන්න මේ දේවදූතයෝ, මේ සෙරාප්වරු උන්වහන්සේට ප්‍රශංසා කළා. හේතුව මේ නිකන් නෙමෙයි ප්‍රශංසා කරන්නේ. ඒගොල්ලොන් දෙවියන් වහන්සේගේ තව පැත්තක් දකිනවා. හරි? අර ගරු ගාම්භීර බය වෙවුලන ස්වභාවය හැරුණු කෙටගෙන දෙවියන් වහන්සේගේ දයාවේ, කරුණාවේ, ඒ අනුග්‍රහයේ පැත්ත දකිනවා. ඒ නිසා මේ දේව දූතයන් උන්වහන්සේට සම්පූර්ණයෙන්ම ප්‍රශංසා කරනවා, ගෞරව කරනවා. එනිසා ඔබ සභාවේදී ඔබට අවස්ථාව ලැබුණොත් දෑත ඔසවන්න, උන්වහන්සේට දෑත ඔසවන්න. ගෞරවය දෙන්න, සාක්ෂි දරන්න අවස්ථාවක් ආවොත් ගෞරවය දෙන්න. හේතුව උන්වහන්සේ වටිනවා. උන්වහන්සේ is worthy. උන්වහන්සේ වටිනවා ගෞරවය ලබන්න, ප්‍රශංසාව ලබන්න. ඊළඟට මෙන්න මේ සෙරාප්වරු උන්වහන්සේට ගෞරව කළා. ඇයි ගෞරව කරේ? මේ ගෞරවය උන්වහන්සේ ඒගොල්ලෝ කියනවා නුඹලා මට ගෞරව කරන්න කිව්ව, උන්වහන්සේ ගෞරව කරනවා. මේගොල්ලෝ ගෞරව කරන සුව කැමැත්තෙන්, මේ සෙරාප්වරු, මේ ජීවමාන සෙරාප්වරු උන්වහන්සේට සුව කැමැත්තෙන්ම ගෞරව කළා. හේතුව ඒගොල්ලෝ මේ දෙවියන් වහන්සේගේ අලුත් මාර්ගයක් දකිනවා. මේ මිනිස්යා තුල උන්වහන්සේ ක්‍රියා කරන විදිය, මේ මිනිස්යාට උන්වහන්සේ දෙන්නා වූ මේ පුදුමාකාර දයාව තුල, පුදුමාකාර මුණ ගැසීම තුල, පුදුමාකාර විනිශ්චයන් තුල මේ දේව දූතයෝ මේ දේ දකින නිසා, ඒ නිසා උන්වහන්සේට ගෞරව කළා. ඒ කියන්නේ ගෞරවය උන්වහන්සේට මේගොල්ලෝ ස්ව කැමැත්තෙන්ම දුන්නා. ඒ කියන්නේ මේ ලේසි පාසු දෙයක් නෙවෙයි උන්වහන්සේ කරන්නේ. ඒ වගේම උන්වහන්සේට ස්තුති කළා. මේ දේව දූතයෝ උන්වහන්සේට ස්තුති කළා. ඇයි උන්වහන්සේට ස්තුති කළේ? මේ මුළු මැවිල්ලම මිනිසයා අපාගත වුණා නම්, මේ මුළු මැවිල්ලම මිනිසයා සමග විනාශ වෙලා යනවා. හරි? නැත්තට නැති වෙලා යනවා. ඒකෙන් ස්වර්ගයටත් කවුරුවත් නැහැ. වැටිච්ච ඒගොල්ලොත් වැටුණා, දෙවියන් වහන්සේ හදපු අපිත් වැටුණා, මොකුත් නැහැ. දැන් ස්වර්ගයේ ඇක්ටිවිටි වෙන්න යන. මෙතනින් එහාට ස්වර්ගයේ දේවල්, විශාල දේවල් සිද්ධ වෙන්න යන. විශාල ජනග්‍රහයක්, ඒ කියන්නේ අපිට ගණන් කරන්න බැරි සංඛ්‍යාවක් ස්වර්ගයට එන්න යනවා මේ යේසුස් වහන්සේ මේ කළ ක්‍රියාව නිසා. හරි? මම තව පොඩ්ඩකින් පෙන්නන්නම් උන්වහන්සේ ඒ ක්‍රියාව කළේ මොන කාලයටද කියලා, මොන අයටද කියලා. අපි හිතනවානේ ආබ්‍රහම් කාලේ හිටියා, ඊට කලින් නෝව හිටියා, නෝවට කලින් ආදම් හිටියා. හරි? ඊට පස්සේ දැන් අපි ඉන්නවා. දැන් අපිට කලින් කට්ටියක් හිටියා. ඒගොල්ලෝ කියලා ඇති අපිට අනාගතය කියලා. ඒ කට්ටියක් හිටියා. එතකොට මේගොල්ලෝගෙන් කොයි කට්ටියටද මේ උන්වහන්සේ මේ දේ කළේ කියලා. හැබැයි කාට කළත් උන්වහන්සේට ඒගොල්ලෝ ප්‍රශංසා කළා. මේ ජීවමාන සෙරාප්වරු ඊළඟට ඒගොල්ලෝ ගෞරව කළා. මේ අය ඊළඟට උන්වහන්සේට ස්තුති කළා. දැන් බලමු. දැන් මේගොල්ලෝ මේ ඒ කියන්නේ මෙතන මේ සම්පූර්ණ භක්තිය ඇතුව, සම්පූර්ණ ජයවය ඇතුව මේ උන්වහන්සේගේ ගිනි පහන් සත ඉදිරියේ, උන්වහන්සේගේ බලය ඉදිරියේ, ප්‍රඥාව ඉදිරියේ මේ ජේසුස් වහන්සේට ඒගොල්ලෝ මේ ගෞරවය දුන්නා. මොකද දැන් ඔයගොල්ලෝ දන්නවා ජේසුස් වහන්සේ තමයි මේ සිංහාසනේ ඉන්නේ කියලා. 10 වෙනි පදය. තව එක පදයකින් අපිට ඉවර කරන්න පුළුවන් මේ 4 වෙනි පරිච්ඡේදය. 10 වෙනි පදයේ ස්තුතිය දෙන කල, ප්‍රශංසාවද ගෞරවද ස්තුතියද දෙන කල වැඩිමහල්ලන් 24 දෙනා සිංහාසනයෙහි වැඩ සිටින තැනැන් වහන්සේ ඉදිරියෙහි වැටි සදාකාලෙටම ජීවත් වෙන්නා වූ තැනැන් වහන්සේට නමස්කාර කර තමුන්ගේ ඔටුනු සිංහාසනය ඉදිරියෙහි හෙලා අපගේ right අපි 11 වෙනි පරිච්ඡේදයේ පදයේ ඊළඟට කියවමු. මෙතනදී අපි දකිනවා මෙන්න මේ
ඔගොල්ලෝ මෙතන තියෙන මේ ජවය, මෙතන තිබෙන මේ බලය ඕගොල්ලොන් දැන් ඕගොල්ලොන්ගේ ජීවිතේට අරගන්න. හරිද? මට ඒක බලෙන් දෙන්න බෑ ඕගොල්ලෝ ගන්න. ඒක අරගත්තාම ඕගොල්ලන්ට දකින්නවා මේ වැඩිමහල්ලන් 24 දෙනාට මේක ෆීල් වුණා, මේක දැනුණා. හරිද? ඒක දැනුණ නිසා උදාහරණයකට අපි ඕගොල්ලෝ ඔක්කොම කට්ටිය අපි වාඩි වෙලා ඉන්නවා. අපිට වඩා ගරුතර කෙනෙක් ඉස්සරහට ආවොත් අපි නැගිටිනවා. ඇයි නැගිටින්නේ? එයාගේ රෙවරන්ස් එක නිසා, එයාට තිබෙන ගරුතරය නිසා. දැන් අපේ ලොකු පාස අධිකාරිතුමා බිෂොප් ආවොත් අපි මොකද කරන්නේ? අපි නැගිටිනවා. ඇයි නැගිටින්නේ? එයාට අපි ගරු කරන නිසා. එතන අපි ඒකට දැනෙනවා අපිට. හරි? මේක ඊට වඩා ගොඩාක් වෙනස්. දැන් මේ දේව දූතයෝ, මේ ජීවමාන සත්වයන් 4 දෙනා මේ කරන දේ මේ 24 දෙනාට දැනුණා. ඇයි දැනුනේ? මේගොල්ලෝ මේ කියන කතන්දර තුලින් ගියා. තේරුණාද? ඒගොල්ලොන් මේවා අත්දැකලා තියෙනවා. ඒගොල්ලෝ මේ යේසුස් වහන්සේ මේ කරපු දේවල්, යේසුස් වහන්සේ ඒගොල්ලොන්ට පෙන්නපු දේවල් නැත්තම් ඒ එක එක්කෙනා එක එක කාලවලදී මේගොල්ලෝ ගිහිල්ලා තියෙනවා. මේ එකම කාලෙක හිටපු වැඩිමාළෝ 24ක් නෙමෙයිනේ. එක එක කාලවල වල හිටියා වූ කට්ටිය. ඒ නිසා ඒ කාල පරිච්ඡේදය සම්බන්ධව ඒගොල්ලෝ මොනවද කරන්නේ? සාක්ෂි දරනවා. හරි? ඒගොල්ලෝ මොකද කරේ? සිංහාසන වලින් ඒගොල්ලෝ නැගිටලා ඒගොල්ලොන් උන්වහන්සේගේ ඒගොල්ලොන්ට නැගිටලා ඉන්න ඒගොල්ලොන්ට ශක්තිය නැහැ. ඒගොල්ලෝ මොකද නැගිටලා උන්වහන්සේ ඉදිරියේ දන ගසලා ඒගොල්ලොන්ගේ ඔටුන්න ඔළුවේනේ ඔටුන්න ගලවලා බිමින් තියනවා. හරිද? ඔටුන්න ඒ කියන්නේ මේ මට මේ ඔටුන්න ඕනේ නැහැ කියන එක නෙමෙයි මේ කතාවේ තේරුම. ඕගොල්ලෝ දන්නවද? ඕගොල්ලොන්ට ස්වර්ගයට ඕගොල්ලෝ ආවට ගියාට මේ සභාවේ දේවල් කරන්න එපා. හේතුව ඔයගොල්ලන්ට ඔටුන්නක් ලබා ගන්න පිණිස කරන්න. ඒක මම උගන්වනවා. මම ඔයගොල්ලන්ට බල කරනවා ඒක ලබා ගන්න කියලා. ස්වර්ගයේ තිබෙනා වූ උතුම්ම නමස්කාරය තමයි ඔටුන්න බිම තියලා දෙවියන් වහන්සේට නමස්කාර. දැන් උදාහරණයකට මට ඔටුන්නක් නැහැ. ජෙරාල්ට සංජීවට ඔටුන්නක් තියෙනවා. ඒ දෙන්නා දෙවියන් වහන්සේට ඔටුන්න බිම තියලා නමස්කාර කරනකොට මම මොකද්ද බිම තියන්නේ? මට තියන්න දෙයක් නැහැ උන්වහන්සේට. ඒ කියන්නේ මගේ නමස්කාරය ඕගොල්ලොන්ගේ නමස්කාරයට වඩා පහත් වෙන්න යනවා. ඒ කියන්නේ මම ඕගොල්ලොන්ට වඩා තව ටිකක් එහයින් තමයි ඉන්නේ. ඒ නිසා ඔබට අවශ්‍ය නම් උන්වහන්සේව නමස්කාර කරන්න දැන් ඔබ ඔටුන්නක් ලබා ගන්න අවශ්‍යයි. මෙතනින් පෙන්වන්නේ මේ ජීවමාන සත්වයන් ඒ සුද්ධයි කියන දේ අනුව මේ ජීවමාන සත්වයන් දෙන්නා වූ ප්‍රශංසාව, ගෞරවය සහ ස්තුතියට අර වැඩිමහල්ලන් 24 දෙනාට ඒක දැනුණා. දැනිලා නැගිටලා උන්වහන්සේගේ ඉදිරියේ ඇවිල්ලා උන්වහන්සේ ඒ කියන්නේ ඔයගොල්ලෝ බලන්න ඒ වටේට ඉඳලා උන්වහන්සේ ඔටුන්න බිම තියලා උන්වහන්සේ ඒක තමයි උන්වහන්සේට දෙන්න පුළුවන් උතුම්ම නමස්කාරය. ඒක ලබන්ට යේසුස් වහන්සේ වටින්නා වූ තැනන් වහන්සේ. right? මං හිතනවා ඔයගොල්ලන්ට පැහැදිලි වෙන්න ඇති කියලා. එතන කියන සදා කාලෙටම ජීවත් වෙන්නා වූ තැනන් වහන්සේට නමස්කාර කළේය. දැන් නමස්කාර කළා කියන්නේ සම්පූර්ණයෙන්ම ඔබ වහන්සේ උසස්, අපි යටත්. ඔබ වහන්සේ කියන ඕනෑම දෙයක් කරන්න අපි සූදානම් කියන එකයි ඒකේ තේරුම. නමස්කාර කළා කියන්නේ ඒකයි. ඒකේ පැහැදිලිවම කියනවා තමුන්ගේ ඔටුනු උන්වහන්සේ ඉදිරියේ ගැලවුවේ. ඒ කියනවා අපේ බලය, අපේ ශක්තිය, අපේ ජවය ඔබ වහන්සේ ඉදිරියේ කිසිත් නැහැ. ඒ කියන්නේ මේවා අපිට ආඩම්බරයක් මොනවාද? මේවා අපිට ගරු ගාම්භීරත්වයක් අපිට දෙන්නේ නැහැ. ඔබ වහන්සේ ඉදිරියේ මේවා සියල්ල යටත්. පැහැදිලිද? මේක තමයි එලිදරාව පොතේ ඒ කතා කරන ජීවමාන සත්වයන් කතා කරන්නා වූ ඒ පණිවිඩය 11 වෙනි පදයේ කියනවා. අවසාන පදයේ මෙතන කතා කරනවා. අපගේ ස්වාමින් වහන්සේ, අපගේ දෙවියන් වහන්සේ, ඔබ ප්‍රශංසාවත් ගෞරවයත් බලයත් ලබන්ට වටින තැනන් වහන්සේය. මක් නිසාද ඔබ සියලු දේ මැවුසේක. ඔබගේ කැමැත්ත නිසා ඒවා තිබුණේය. ඒවා මවන ලද්දේයයි කීය. දැන් පොඩක් මෙතන ඉන්නේ
එක්කෙනෙක් මේ ඉන්න තැනැත්තා කවුද කියන එක දැන් අපිට එළිදරව් වෙනවා. මෙතනදී කතා කරලා කියනවා අපගේ දේවයන් වහන්සේ කවුද මේ කතා කරන්නේ? වැඩිමහල්ලන් 24 දෙනා. මේගොල්ලෝ මේ එක කණ්ඩායමක්ද? මේ කාලවල වල හිටපු මිනිස්සු 24 දෙනෙක්. ඔබ දේවයන් වහන්සේ. ඔබට ප්‍රශංසා වේවා. ඔබට ගෞරව වේවා. ඔබ ප්‍රශංසාව ලබන්නට වටින බව ඔවුන් ප්‍රකාශ කරනවා. ඊළඟට මේ මිනිස්සු කියනවා ඔබ වහන්සේගේ කැමැත්ත පරිදි, ඒ කියන්නේ උන්වහන්සේගේ සිතේ ප්‍රකාරයට සියලු දේ ඔබ වහන්සේ මැව්වා. දැන් ඔබට මෙතන යේසුස් වහන්සේ කවුද කියන එක ඒ වගේම සම්පූර්ණ පැහැදිලි වීමක් තිබෙනවා මේ පරිච්ඡේදය තුල. ඒ වගේම උන්වහන්සේගේ සැලැස්මේ ජීවනයේ සැලැස්ම ගැන සම්පූර්ණ පැහැදිලි වීමක් තියෙනවා. මම විශ්වාස කරනවා ඒක මගේ දෙයක්. මම ඉස්සෙල්ලත් කිව්වා මේ ජීවමාන සත්වයන් 4 දෙනා අපිට ගිහාම බලන්න පුළුවන්. ඒ බලන හැම පාරම අපිට පේන්න යන්නේ යේසුස් වහන්සේගේ කුරුසිපත් වීම, යේසුස් වහන්සේගේ දුක් විඳීම, යේසුස් වහන්සේ අපිව ගලවා ගැනීම, එක එක්කිනාට එක එක විදියට අපේ සාක්ෂිය අපිට පේන්න යනවා. ඒ කියන්නේ යේසුස් වහන්සේ එහෙම කළ නිසා කාලකන්ණි මගේ ජීවිතය සම්පූර්ණ වෙනස් වෙලා මම අද මේ විදියට ජීවත් වෙනවා. මම අද ස්වර්ගයට එන්න හේතුව, මම අද ගැලවීම ලබන්න හේතුව, මට ධර්මිෂ්ඨකම ලබන්න තිබුණා වූ අවස්ථාව තමයි මෙන්න මේ සුභාරංචි පොත් 4 අපිට කතා කරන්නේ. ඒ පොත් 4 උන්වහන්සේව පෙන්වන්නේ සිංහයෙක් ලෙසට, ගවයෙක් ලෙසට, මනුෂ්‍ය පුත්‍රයා ලෙසට, රාජාලියෙක් ලෙසට පියාසර කරන. මං හිතනවා එළිදරව් පොතේ මේ පරිච්ඡේදය සම්පූර්ණම ඕගොල්ලන්ට පැහැදිලි වෙන්න ඇති කියලා. අපි 5 වෙනි පරිච්ඡේදය අද දවසේ පටන් ගමු. අපිට කාලය තිබෙනවා ඒක කරන්න. 5 වෙනි පරිච්ඡේදය අපි බැලුවොත් පළවෙනි පදය ඒක කතා කරනවා තවද ඇතුළතත් පිටතත් ලියන ලද මුද්‍රා සතකින් තද ලෙස මුද්‍රා කරන ලද පොතක් සිංහාසනයේ වැඩහුන්නා වූ තැනැන් වහන්සේගේ දකුණසෙයි දුටිමි. දැන් 4 වෙනි පරිච්ඡේදයේ කතා කරන්නේ සිංහාසනයේ වැඩ හිටපු කෙනා ගැන, එයාගේ සැලැස්ම ගැන, එයාගේ සැලැස්ම තුළ ඒ වගේම එයත් එක්ක ඉන්න වැඩිමහල්ලන් ගැන. ඒතර මේ වැඩිමහල්ලන් ගැන කතා කළත් මේ සිංහාසනයේ තැනැත්තව තමයි උලුප්පලා පෙන්වන්නේ මෙතනදී. හරි? ඊට පස්සේ එයාගේ ගරුගාම්භීරත්වය සහ එයාගේ සැලැස්ම කොහොමද මේ දේව දූතයන්ට සෙරාප්පුරුන්ට අභිමුඛයේ ඉන්න අයට දැනෙන්නේ කියලා ඒක සනාථ කරන්න වැඩිමහල්ලන් 24 දෙනා දන නම උන්වහන්සේට নমස්කාර කරනවා. උන්වහන්සේට විශේෂ කාරණාවක් කියනවා. ප්‍රශංසාවත් ගෞරවයත් උන්වහන්සේට දෙනවා. දීලා කියන ඔබගේ හිතේ ප්‍රකාරයට ඔබේ කැමැත්ත පරිදි ඔබ සියල්ලම වූසේක. දැන් කවුද මෙතන ඉන්නේ? හීබ්‍රු භාෂාවෙන් මෙතන ඉන්න කෙනා ගැන අපි බැලුවොත් එහෙම ඒගොල්ලෝ කියනවා යාවේ හොසේනු. හොසේනු කියන්නේ මවන්නා වූ දෙවියන් වහන්සේ, මැවුම්කාරයා. මේ ඉන්නේ මේ සිංහාසනයේ ඉන්නේ මැවුම්කාර දෙවියන් වහන්සේ. හරිද? මැවුම්කාර දෙවියන් වහන්සේ. එතකොට උන්වහන්සේගේ දකුණු අත, දැන් මෙතන දැන් දකුණු අත කිව්වහම ඔයගොල්ලෝ හොඳට කල්පනා කරන්න මේ උන්වහන්සේගේ දකුණු අතේ යම් කිසි දෙයක් තිබෙනවා. දැන් අපිට නම් අද දවසේ පොත්නේ තියෙන්නේ ලියවිල්ලක් තිබෙනවා මේ අකුලන පොතක්. හරිද? මේ වගේ රෝල් කරපු පොතක්. ඒකේ කොලයක්. ඒ කොලේ දෙපැත්තම ලියලා තියෙනවා. මොකද ඒක බැලපුවාම සාමාන්‍යයෙන් කොලයක ලියලා තියෙනකොට අපි දන්නවා ඇතුළත ලියලා තියෙනවා නා ඒක අපිට පේන්නේ නැහැ. නමුත් පිටත පැත්තේ ලියලා තියෙනවා අපිට පේනවා. හැබැයි මෙතන පැහැදිලිව කියනවා මුද්‍රා සතකින් මුද්‍රා කරලා තිබෙනවා. ඒක මෙන්න මේ බලවන්ත මැවුම්කාර සිංහාසනයේ වැඩ ඉන්න. සිංහාසනය කියන්නේ මේ සිංහාසනයේ ඉන්න එක ලේසි පින්තූරයක් නෙවෙයි. ඕනම කෙනෙක් ඕනම රජ කෙනෙක් සිංහාසනයේදී එයාගේ සම්පූර්ණ මහිමය, සම්පූර්ණ ගෞරවය, එයා කරපු දේවල් එයාගේ ඔක්කොම එතනදී යට බලපානවා.
ඒ අනුව තමයි එයාගේ රාජ්‍ය තුල පැවැත්ම ගමන් කරන මේ රජුරුවන් මේ වගේ කියලා. දැන් උන්වහන්සේගේ සිංහාසනයේ උන්වහන්සේ සිංහාසන ආරූඪ වෙලා ඉන්න වෙලාවේදී උන්වහන්සේගේ අතේ තිබෙනවා යම්කිසි පත්‍රයක්. ඒ පත්‍රය ලේසියෙන් කාටවත් ගන්න හම්බෙන්නේ නැහැ. මොකද මේ බල සම්පන්න මැවුම්කාර කෙනාගේ අතේ තියෙනවා. ඒක බලපුවාම ඒක මුද්‍රා 7කින්ම මුද්‍රා කරලා තිබෙනවා. මුද්‍රා 7කින් මුද්‍රා කරලා තිබෙනවා. හරිද? ඒක ඇතුළතත් පිටතත් ඒක ලියලා තියෙනවා. ඒක තමයි මෙතන කතා කරන්නේ. හරි? වැඩි මහල්ලන් මේ උන්වහන්සේගේ තනන් වහන්සේගේ දකුණසේ දුටිමි. ඒක ඒගොල්ලෝ දැක්කා. හැබැයි යෙරමියා පොත අපි කියවුවොත් 25 වෙනි පරිච්ඡේදයේ 15 වෙනි පදයේ ඉඳලා අපි පද දෙකක් තුනක් කියවමු. ඔයගොල්ලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි. මොනවද තියෙන්නේ කියලා. හරි? ශානස් කියවන්න යෙරමියා පොතේ 25 15 16 17 වගේ. ඊශ්‍රායල්ගේ දෙවියෝ ස්වාමීන් වහන්සේ මට කතා කොට කෝපය නැමැති මේ මුද්‍රික පාන කුසලාන නුඹ මාගේ අතින් රැගෙන මා විසින් නුඹ යවන සියලු ජාතීන්ට එයින් පොවාපන්න. ඔහු බී මා විසින් ඔවුන් අතරට යවන කඩුව නිසා වැනි වැනි යමින් උමතු වන්නෝ යයි කීසේක. එවිට මම ස්වාමීන් වහන්සේගේ අතින් කුසලාන රැගෙන ස්වාමීන් වහන්සේ මා යැව් සියලු ජාතීන්ට පෙව්වෙමි. එනම් යෙරුසලමටත් යුදාහි නුවරවලටත් එහි රජවරුන්ටත් එහි අධිපතීන්ටත්. දැන් ඒක අපිට පේන උන්වහන්සේගේ ඒ දෙන කුසලානේ තුල මොනවද තියෙන්නේ? උන්වහන්සේ දෙන්න යන විනිශ්චයන්. කෝපය. ඒ කියන්නේ මිනිස්සු උන්වහන්සේගේ සැලැස්මට අනුව ජීවත් වෙලා නැහැ. ඒ නිසා උන්වහන්සේගේ ආණ්ඩු බලය පාවිච්චි කරන. ඔබ යේසුස් වහන්සේ ගැන බැලුවා. යේසුස් වහන්සේ උදාහරණයක් කතා කරා. මේ ගොවීන්ට බදු දුන්නා කියලා. ගොවීන්ට බදු දුන්නා. ඒ බදු මුදල ගන්න යවුවා 16ක්ව ඒගොල්ලෝ ගැහුවා, තැළුවා. තව එක්කෙනෙක්ව යවුවා. එයාටත් ඒ වගේ කරා. තව එක්කෙනෙකුට ඒගොල්ලෝ තව එක්කෙනෙක්ව මැරුවා. පුතාව මැරුවා. ඒ වගේ එතකොට ඒ ස්වාමියා මොනවා කරයිද කියලා අහනවා. එන්නේ මේ විනිශ්චය පැවැත්ම ගැන තමයි මෙතන කතා කරන්නේ. උන්වහන්සේ මේ මිනිස්සු විසින් කරන හැම දෙයකම හිස නමාගෙන ඉන්න යන්නේ නැහැ. ඔව් දැන් මම කිව්වා උන්වහන්සේව අපිට මුණ ගැහෙන්න ක්‍රම 4ක් තිබෙනවා. මේ 4න් උන්වහන්සේට තිබෙන එක ක්‍රමයක් තමයි රජුන්ගේ රජ ලෙසට. ඒකට එතනදී අපිට ලේසි වෙන්න යන්නේ නැහැ. කවුද ඒ උන්වහන්සේව රජුන්ගේ රජ ලෙසට දකින්න යන්නේ, මුණ ගැහෙන්න යන්නේ, කතා කරන්න යන්නේ? ඒක ලේසි දෙයක් නොවේ. එතකොට මේ යෝහාන් තුමාගේට මේ පෙනෙන මේ දකින මේ පොත නැත්තම් මේ කොලේ මේ සඳහන් කරලා තියෙන පොළවට පැමිණෙන්න යන විනිශ්චය. එතකොට මේ ඒක අපි බැලුවොත් කාරණා 3කට කඩන්න පුළුවන්. ඒක තද ලෙස මුද්‍රා කරලා තිබුණා. හරි? මුද්‍රා 7ක් කියන්නේ මොකද්ද? සම්පූර්ණ මුද්‍රාව. ඒක ලේසි නෑ. දැන් මම කෙටි කාලයක් තැපැල් කන්තරුවට වැඩ කරා. ඒ කාලේදී ලියුම් ටික දාලා ඔක්කොම කරලා තියෙනවා මුද්‍රාවක්. හරි? ලාකඩ වක් කරනවා. වක් කරලා ඉවරලා ඒ සීල් එක ඒකේ තියෙනවා. ඒක හැමෝටම කඩන්න බෑ. ඒක කැඩුවොත් ඒ අපි කියමුකෝ යන වාහනේ වග කියන්න ඕනේ ඒක කැඩුවොත්. ඒක ලොකු ප්‍රශ්නයක්. ඒ මුද්‍රාව කඩන්න අයිතිය තියෙන්නේ ඒ පෝස්ට් ඔෆිස් එකේ ඉන්න ඒකේ වග කියවුත්තට. ඒකේ ඉන්න පෝස්ට් මාස්ටර්ට. එයාට විතරයි කඩන්න පුළුවන්. එයා ඒ වගකීම ගන්නවා ඒක කඩන්න. මොකද ඒකේ සීල් එක ගන්නවා. ඒ සීල් එකේ තියෙන මොන තැපැල් කන්තරුවෙන්ද මේක තැපැල් කරේ කියලා. එතකොට මේ මුද්‍රාවල ඒ කියන්නේ බලය තියෙනවා. මේක මේ හැමෝටම මේ ඕන වෙලාවෙ ගිහලා කඩලා දාලා මෙහෙම අරින්න බෑ. හරිද? ඒක තමයි මේ මුද්‍රා 7ක් ගැන මෙතන කතා කරන්නේ. ඕගොල්ලෝ ඒක පොඩ්ඩක් පැහැදිලි කරන්න. ඒකට සිංහාසනයේ වැඩ සිටින තැනන් වහන්සේ ළඟ මේක තිබුණේ. කාගේ ගාවක් තිබුණේ? මැවුම්කාර දෙවියන් වහන්සේ ළඟ. මොකද අර සිංහාසනේ අනිත් අය කිව්වනේ උන්වහන්සේ කවුද කියලා පෙන්නලා දුන්නානේ.
ඒගොල්ලෝ ජීවමාන සත්වයන් 4 දෙනා සෙරාප්පරු උන්වහන්සේ වර්ණනා කරද්දී උන්වහන්සේට ස්තුතිය දෙද්දී එතකොට මේක ජීවමාන දේවමාන දෙවියන් වහන්සේගේ අතින් පුළුවන් ද දෙයක් ගන්න? උන්වහන්සේ කියනවා උන්වහන්සේ යේසුස් වහන්සේ කියන දෙවියන් වහන්සේගේ අතින් කිසිවෙකුට ඒගොල්ලොන්ව උදුර ගන්න බෑයි කියලා. කියනවනේ. එහෙනම් අතේ තියෙන ලියුම ගන්න පුළුවන්ද? අතේ තියෙන මේ පත්‍රය ගන්න පුළුවන්ද? එහෙනම් සුදුසු කෙනෙකුට විතරයි මේක ගන්න පුළුවන්. ඒකයි මේකේ තේරුම. මේක ගන්න පුද්ගලයෙක් ඉන්න ඕනේ, වටින්නෙක් ඉන්න ඕනේ. තේරුණාද? බලය තියෙන තැනැත්තෙක් ඉන්න යන්න ඕනේ. හරි? ඊළඟට උන්වහන්සේගේ දකුණු අතේ තිබුණා. සිංහාසනේ ඉන්න කෙනා ගාව මේක තිබුණේ දකුණු අතේ තිබුණේ. මේ සිංහාසනේ ඉන්න කෙනාගෙන් ගන්න බැරි නම් දකුණු අතෙන් ගන්න පුළුවන්. දකුණු අත කියලා අදහස් කරන්නේ මේ වගේ මේ හස්තයක් නොවේ. නික්මයන් 15 ඕගොල්ලෝ කතා කරන්නේ උන්වහන්සේගේ දකුණු අතින් මිනිස්යාව ගෙනාවා කියලා මුහුද මැදින්. දකුණු අත කියන්නේ උන්වහන්සේගේ බලය, පරාක්‍රමය, තේජස. ඒක වෙනම පාඩමක්. ඒ නිසා ඔගොල්ලොන්ට ස්ටඩි කරන්න පුළුවන්. ඒක හරිම සරලව ස්ටඩි කරන්න පුළුවන් නික්මයාම පොතෙන් සහ ද්විතීය කතාවෙන්. දකුණු අත කියලා ඕගොල්ලොන්ට දැනගන්න පුළුවන්. ස්ටේපන්ගේ කතාවේ ස්ටේපන් කියන එයා යුදෙව්වෙක්. මතක තියාගන්න එයා යුදෙව්වෙක්. ස්ටේපන් කියන්නේ එයා දකුණු අත කතා කරන්නේ යුදෙව්වන්ට කතා කරන්නේ. එතනදී ඒගොල්ලෝ දැනගත්තා මේ කතා කරන්නේ කුමක්ද කියලා. ඒ නිසා ස්ටේපන්ට ගල් ගහලා මැරුවා. යේසුස් වහන්සේ දෙවියන් වහන්සේ කිව්ව එකට තමයි ඒගොල්ලෝ ගල් ගහලා මැරුවේ. එතකොට සිංහාසනයේ ඉන්න තැනැත්තගෙන් මේක ගන්න බැරුව දෙවියන් වහන්සේගේ බල පරාක්‍රමය තුල තියෙන දේ ගන්න පුළුවන්ද අපිට? මිනිස්සෙකු ඉදීද මේක කරන්න? රයිට්. එහෙනම් ඔයගොල්ලන්ට අර්ථය පැහැදිලි, සම්පූර්ණයෙන්ම පැහැදිලි මේ කතාව. ඊළඟට මේ අර්ථය මේ මුද්‍රා කැඩීමට සුදුසු කෙනාට මිස අන් කිසිවෙකුට මේ පොතේ ඇති මුද්‍රාව කඩන්න බෑ. ඒකට සුදුස්සට විතරමයි ඒක කඩන්න පුළුවන්, වෙන කාටවත් කඩන්න බෑ. දැන් කියන්නකෝ මං කොහේ හරි ගියා මට ලියුමක් තියෙනවා. මං ඒ කතා කරලා ඔෆිස් එකට කතා කරලා කියනවා රයිට් සිස්ටර් මේ මගේ ලියුම මේ සුඩු තිනවා ඔයා කඩලා මට විස්තරය කියන්න. හැබැයි මේක එහෙම කරන්න බෑ. තව කෙනෙකුට මේක කඩන්න බෑ. පැහැදිලිද? එහෙනම් මේක විශේෂිතයි නේද? ඊළඟට අපි දැන් බලමු පස්වෙනි පරිච්ඡේදයේ දෙවෙනි පදය. ඒ පොත දිගහරින්ටත් අන්න දැන් එනවා. දෙවෙනි පදයේ දැන් එනවා. දිගහරින්ටත් එහි මුද්‍රා කඩන්ටත් වටින්නේ කවුදයි කියා මහත් ශබ්දයකින් බලවත් දේව දූතයෙක් හඬ ගසනවා දුටීමි. දැන් ඔන්න ආවා දෙවෙනි පදයට එනකොට දැන් මේක විග්‍රහය. ඒකේ විග්‍රහය. හරි? මේ පොත දිගහරින්ට සහ මුද්‍රා කඩන්ට වටින්නේ කවුද? දැන් සර්ච් එකක් යනවා. මේකට කියන අඬබෙරයක් යනවා. නැත්තම් දැන් කවුද මේකට සුදුස්සා? දැන් හොයන්න එපා. දෙවියන් වහන්සේගේ අතේ තියෙනවා නම් උන්වහන්සේගේ බලය තුල තියෙනවා නම් දැන් සුදුස්සෙක්ව හොයන්න එපා. ඒක ගන්න, ඒක අපි දැනගන්න එපා. හරි? එතකොට වටින්නේ කවුදයි කියා බැලීමට මහත් ශබ්දයකින් බලවත් දේවදූතයෙක් හඬ ගැසුවා. දැන් මෙතන කාරණා තුනක් තිබෙනවා. එකක් තමයි මහත් ශබ්දයක්, දෙක බලවත්, තුන දේවදූතයෙක්. හරිද? දැන් මම මහත් ශබ්දයක් දැම්මොත් මෙතන ඉන්න කට්ටියටයි YouTube එක හරහා ඕගොල්ලොන්ටයි විතරයි ඇහෙන්නේ. හරිද? දැන් මේ දේව දූතයා මේ ශබ්දය පිට කරනවා. මේක බලවත් කියලා කියන්නේ කොහෙටද? මුළු විශ්වයටම. එහෙම කිව්වොත් පැහැදිලිද? ස්වර්ගයටත්, පොළවටත්, අපායටත්, එහෙම නැත්නම් තව කොහේ හරි කොතන හරි මොකක් හරි තැනක් තියෙනවා නම් එතෙන්ටත් ඇහෙන්නේ. ඒ කියන්නේ මේ හඬ ඇහෙන්නේ නැති තැනක් නැහැ. දැන් පැහැදිලිද? දේවදූතයා කතා කරන මේ හඬ ඇහෙන්නේ නැති තැනක් නැහැ. ඒ නිසා කියනවා ශබ්දයකින් බලවත් දේවදූතයෙක්. ඒකයි මේ කාරණාව මේ විදියට යොහාන් තුමා මේක ස්මතු කරලා පෙන්වන්නේ. එහෙමනම් සියලු දෙනාටම ඇසෙන පිණිස සෑම තැනටම ඇසෙන පිණිස. පැහැදිලිද? දැන් අපි තුන්වෙනි පදය කියවමු. මම හිතනවා මේක ඔයගොල්ලන්ට
පැහැදිලි ඇති. හරිද? ඊළඟට නමුත් ස්වර්ගයේ දැන් ඒකේ දැන් උන ආයේ පැහැදිලි වෙනවා. හරි? ස්වර්ගයේහි හෝ පොළොවේහි ස්වර්ගයේ හෝ පොළොවේහි පොළොවෙන් යට හෝ පොත දිගහරින්ටත් ඒක මුද්‍රා බලන්ටවත් පුළුවන් කිසිවෙක් නොසිටියේය. දැන් මේ දේව දූතයා කතා කරාට පස්සේ එතන තියෙන මේ පොත දිගහරින්ට සහ බලන්ටව සුදුසු කවුරුත් හම්බුන්නේ නැහැ. කොහෙද? ස්වර්ගයේත් කවුරුත් නැහැ. ඒ කියන්නේ අර වැඩිමාල්ල 24 දෙනාගේ ඉස්සරහත් නැහැ. සෙරාප්පරුන්ටත් බෑ. තව කවුරු හරි ඉන්නවා කියලා අපි දන්නේ නැහැ. කියන්නේ නැහැ අපි කියන ටිකෙන් යන්. හරි? ඊළඟට කවුරුත් නැහැ. කොහෙද නැත්තේ? ස්වර්ගයේත් නැහැ, පොළොවේත් නැහැ, පොළොවෙන් යටත් නැහැ. හරිද? පොළොවෙන් යටත් නැහැ. දැන් ඒක පැහැදිලිනේ. ඒක මට පැහැදිලි කරන්න දෙයක් නැහැ. කොහෙවත් නැහැ. මං කලින් පදේ කිව්වා හැම තැනටම ඇහෙන්න. දැන් මේ පදේ කිව්වා ස්වර්ගයේ පොළොව පොළොවෙන් යට. දැන් හතරවෙනි පදේ. චානස් කියවන්න පුළුවන් ද හතරවෙනි පදේ? පොත දිග අරින්ටත් ඒක බලන්ටත් වටින්නා වූ කිසිවෙක් සම්බ නූ බැවින් මම බොහෝ කොට හැඬුවෙමි. right. මොකද්ද කියන්නේ? නැවත අපි බලමු. පොත දිගහරින්ටත් ඒක බලන්ටවත් වටින්නා වූ කිසිවෙක් සම්බ නූණු බැවින්. හම්බ වෙච්ච නැති නිසා මෙන්න මම බොහෝ කොට හැඬුවේ. මේකේ කාරණා තුනක් තියෙනවා. මම දෙක තමයි. බොහෝ කොට ඒ කියන්නේ ගොඩක් ඇඬුවා. දැන් මෙන්න මේකට අපි අවධානය යොමු කරන්න. මම ටිකක් මේකට අවධානය යොමු කරනවා මේ හතරවෙනි පදයට. මේ පොත දිගහරින්ට බලන්න බැරි නිසා මෙයා ඇඬුවා. ඇයි? එතන මේ පොත දිගහරින්ට කවුරුත් නොමැති නිසා ඇයි යොහාන්තුමා ඇඬුවේ? ඒක ගැන අපි අවධානය යොමු කරන්න ඕනේ. එතකොට මේ පොතේ තිබෙන්නේ පොළවට සිදුවෙන්ට යන විනිශ්චය සියල්ල. යොහාන්තුමා අඬන්නේ මෙන්න මේ වගේ දේවල් සිද්ධ වෙන්න ඕනේ කියලානේ. හරි? එතකොට මේවා අපිට හරි කුතුහලයක් ගෙන දෙනවා. ඇයි මෙහෙම මේ මොකද්ද මෙතන වෙන්නේ කියලා. ඒ ලියා තිබෙන දේවල් භයානක දේවල්. යොහාන්තුමා අඬනවා මේ භයානක දේවල් මේ පොළවට සිද්ධ වෙන්න කියලා. හරිද? නමුත් එහි ලියා තිබෙන දේවල් සිද්ධ වුණේ නැත්තම් දෙවියන් වහන්සේගේ රාජ්‍ය පිහිටවීම ප්‍රමාද වෙනවා. පැහැදිලිද? මේ කොලේ තියෙන මේ මුද්‍රාවලින් මුද්‍රා කරලා තිබෙන එක කවුරු හරි බැලුවේ නැත්තම්, කවුරු හරි මේක දිගහැරියේ නැත්තම් මේකේ තිබෙන දේවල් සිද්ධ වෙන්න යන්නේ නැහැ. ඒව සිද්ධ වුණේ නැත්තම් මොනවද වෙන්න යන්නේ? මේ පොළවේ දේව රාජ්‍ය පිහිටුවීම පස්සට යනවා. තව පස්සට යනවා. පැහැදිලිද? ඒ කියන්නේ ඒකයි මේ යොහාන්තුමා අඬන්නේ. මේ පොතේ මුද්‍රා සත කැඩුවේ නැත්තම් දෙවියන් වහන්සේගේ ක්‍රියාව අවසන් වෙන්නේ නැහැ. අර ජීවමාන සත්වයන් 4 දෙනා තුල අපිට එළිදරව් වුණා වූ සුභාරංචි 4 තිබෙනා වූ ක්‍රියාව අවසන් වෙන්නේ නැහැ. මිනිස්යන්ට තව තව පීඩාව වැඩි වෙනවා. තව තව දුක වැඩි වෙනවා. ඒ කියන්නේ දැන් යොහාන්තුමාලා හිටියට වඩා පීඩාව අද දවසේ වැඩි. යොහාන්තුමාලාගේ කාලේ කඩුවෙන් ගහගත්තේ. දැන් ගහන්නේ න්‍යෂ්ටික අවි වලින්. හරිද? දැන් යොහාන්තුමාලාගේ කාලේ ග්‍රීසියේ යුද්ධයක් ගියාට අපිට පස්සේ යන්නේ නැහැ. අනිත් රටවල් වලට ප්‍රශ්නයක් නැහැ. අද දවසේ ඇමරිකාව මේ ඊශ්‍රායල එකතු වෙලා මේ ඉරානයට ගහන එක අපිට බලපානවා. ගොඩක් අයට රස්සාව නැහැ. ගොඩක් අයට ප්‍රශ්න වැඩි. ඉතින් මේක තමයි කියන්නේ මේ තව දුක වැඩි වෙනවා මේ මුද්‍රාව කැඩුවේ නැත්තම්. ඒ කියන්නේ මිනිස්යන්ගේ මිදීම මිනිස්යන්ගේ ශරීරවලට මිදීම නැති වෙලා යනවා. පස්සට යනවා. ඒ කියන්නේ මේ මහ පොළවේ
මේ දැන් අපි ඉන්න ස්වභාවය දුක වේදනාව මෙන්න මේ දෙය හැමදෑටම තියෙන්න යනවා. මේක කැඩුවේ නැත්තම්. ඒ නිසා දැන් පැහැදිලිද යොහාන් තුමා මෙන්න මේකේ තියෙන දේ විනිශ්චය බලන්න ඕනේ දිගහරින්න ඕනේ කියලා යා අඬන්නේ ඒකයි. මේ මුද්‍රා සත කැඩුවේ නැත්තම් දේව රාජ්‍ය බිහි වෙන්නේ අර යෙසායා පොතේ කතා කරන අර සිංහයා බැටළුවා සමග ජීවත් වෙන ළමයා ඒ නයාගේ තුඹසට අත දමන කතාව සිංහයා ඒ ගවයාමෙන් තනකොළ බුදින කතාව ඒ රාජ්‍ය උදා වෙන්නේ නැහැ. උදා වෙන්න බෑ හේතුව මේ උන්වහන්සේගේ විනිශ්චය බලන්න නැත්නම් ඒක ඉෂ්ට කරන්න කවුරුත් නැති නිසා. එම නිසා යොහාන් තුමා ඇඬුවා අපට මොකද වෙන්න යන්නේ? හරි අපිට මොකද වෙන්න යන්නේ? අපිට අනාගතයක් නැහැ. අපි හැමදේම දැන් යොහාන් තුමා මැරිලා ගියත් යොහාන් තුමාට ඉන්න සිද්ධ වෙනවා. කවදා හරි මේක දිගහරින්නකම්. ඒ කියන්නේ මේක තමයි යොහාන් තුමා අඬන්න හේතුව. එම නිසා ඒ මුද්‍රා සත ඒ කැඩුවේ නැත්තම් විනිශ්චය ඉෂ්ට වෙන්නේ නැහැ. විනිශ්චය ඉෂ්ට වෙන්නේ නැත්තම් දේව රාජ්‍ය බිහි වෙන්නේ නැහැ. දේව රාජ්‍ය බිහි වෙන්නේ නැත්තම් මේ අපි ඉන්න ස්වභාවයම මේ తත්වය වැඩි වෙවි කෙලවරක් නැතුව තියෙන්න යනවා. right? මේක හරි භයානක තත්වයක්. මොකද කිසිම දෙයක අවසානයක් දකින්න බැරි තත්වයක්. පොඩි කාලයක් තිබෙනවා. ඒකෙදි 5 වෙනි පදයක් මම පැහැදිලි කරන්නම් අපිට තිබෙන වෙලාවෙන් right හරි මොනවාද ඒකේ එවිට වැඩිමහල්ලන්ගෙන් එක්කෙනෙක් මට කතා කොට නොහඬන්න මෙන්න පොත සහ එහි මුද්‍රා සත දිගහරින ලෙස යූදාගේ ගෝත්‍රයෙන් වූ සිංහයාද දාවිද්ගේ මුලද වූ තැනන් වහන්සේ ජයගත්සේකයි මට කීවේය. දැන් බලාපොරොත්තුවක් සහිතව අද දවසේ නවත්තන්නම්. එතකොට ඔයගොල්ලන්ට ඊළඟ සතියේ එන්න පුළුවන් අයියෝ මුද්‍රා කැඩෙන්නේ නැහැ නේද කියලා ඔයගොල්ලන්ට එන්න වෙනවනේ. ඒ නිසා දැන් මොනවද මෙතන කියන්නේ? මේ වැඩිමහල්ලන්ගෙන් එක්කෙනෙක් යොහාන්ට කතා කරලා පවසනවා අඬන්න එපා මේ පොතේ මුද්‍රා සත කඩන්ට යූදාවේ සිංහයා සුදුසුකම් ලැබුවා. යූදාවේ සිංහයා කවුද? රජුන්ගේ රජතුමා. දැන් ඕගොල්ලොන් දන්නවා යූදාවේ සිංහයා කවුද? ඒ ඔක්කොම විස්තරය ඕගොල්ලන්ට පැහැදිලි කරලා ඉවරයි 4 වෙනි පරිච්ඡේදයේ. දැන් ඒ කියන්නේ දැන් මේ අර උන්වහන්සේගේ සැලැස්මේ ස්වභාවයේ මනුකත්වයේ දරා ගැනීම තුළ උන්වහන්සේ යම් කිසි පරිණතභාවයකට ආවා. උන්වහන්සේ යම් දෙයක් කළා. අන්න ඒ දිවි පිදීම, ඒ මහිමාන්විත භාවය, ඒ ගෞරවාන්විත භාවය, ඒ තේජසය, අන්න ඒ තේජසය සමත් වුණා. නැත්තම් උන්වහන්සේ සමත් වුණා මෙන්න මේ දෙවියන් වහන්සේගේ මැවිල්ලේ බලයේ හස්තියේ තිබෙන්නා වූ මෙන්න මේ විනිශ්චය දෙන්න. මතක තියාගන්න යේසුස් වහන්සේ ඊළඟට එන්නේ සමාව දෙන්න නොවේයි. ඊළඟට එන්නේ පාපේ හොදන්න නොවේයි. ඊළඟට යේසුස් වහන්සේ එන්නේ විනිශ්චය කරන්න. ඒ නිසා අද දවසේ උන්වහන්සේට මේ කතන්දරය අපිට කියනවා. අපේ ජීවිතය උන්වහන්සේ දැන් සේවකයෙක් ලෙසට ඉන්නවා. උන්වහන්සේ මනුෂ්‍ය පුත්‍රයා ලෙසට ඉන්නවා. උන්වහන්සේ සදාකාලික තැනැත්ත ලෙසට ඉන්නවා. යූදාවේ සිංහයා ලෙසට ඉන්නවා. අපිට අපේ ජීවිතයේ උන්වහන්සේ ඉදිරියේ හදාගන්න. එහෙම නැති වුණොත් වෙනස් කරන්න බැරි වෙනවා. සමාව ගන්න බැරි වෙනවා. ජීවිතය ඉදිරියට ගෙනියන්න බැරි වෙනවා. ඉතින් තවත් අලංකාර දවසක ඕගොල්ලෝ හමු වෙන බලාපොරොත්තු අද දවසේ නතර කරනවා. ලබන සතියේ ඊළඟ සතියේ අපි එලිදරා පොතේ 5 වෙනි පරිච්ඡේදයේ 6 වෙනි පදයේ ඉඳලා අපි බලන්න යනවා. ඉතාම අලංකාරයි. ඔයගොල්ලෝ කියව ගන්න උත්සාහ කරන්න, තේරුම් ගන්න. ඔයගොල්ලොන්ට මොනවා හරි තේරුනේ නැත්නම් අපිට මැසේජ් එකක් දාන්න. අපි ඒ ගැන සාකච්ඡා කරලා ඒකට පිළිතුරක් හැටියට ඔයගොල්ලන්ට වීඩියෝ පටියක් අපි නිදහස් කරන්නම්.
මම හිතනවා කිසිම සැකයක් නැතුව කිසිම පටලැවිල්ලක් නැතුව එළිදරව් පොතෙන් අපිට යේසුස් වහන්සේගේ අභිමුඛයට යන්න පුළුවන්. උන්වහන්සේ වඳුන ගන්න පුළුවන්. අපේ ජීවිත අද දවසේ වෙනස් කරගන්න පුළුවන්. ආමෙන්. අපි යාඥා කළ අවසන් කරමු. ජීවමාන දෙවි පියාණනි, ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා. ඔබ වහන්සේගේ ඒ පාවුල්තුමා කතා කරන්නා වූ සැඟවී තිබුණා වූ අපිට එළිදරව් කළා වූ ස්වාමිනී මේ සුභාරංචිය මේ පරිණත වූ ඔබ වහන්සේගේ සැලැස්ම නිසා අපි ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා. අපේ ජීවිත ගලව ගන්නට, අපේ ජීවිතවලට ස්වාමිනී විනිශ්චයන් ලබා ගන්නට, අපේ ජීවිත ස්වාමින් වහන්සේ ධර්මිෂ්ඨ කරගන්න පිණිස ඔබ වහන්සේගේ සුභාරංචිය මේ මහ පොළොව තලයේ ඔබ වහන්සේ ගෙන ගිය නිසා ස්තුතිවන්ත වෙනවා. ස්වාමිනී සෑම කාලෙකම සිටින්නා වූ මනුෂ්‍යයන්ට ඒ තුලින් ගැලවෙන පිණිස ඔබ වහන්සේගේ අමරණීය වූ ස්වාමිනී ඒ පූජාව නිසා අපි ඔබ වහන්සේට ස්තුති කරනවා. සියලු ගෞරවයත් මහිමයත් තේජසයත් ඔබ වහන්සේටම වේවා. ආමෙන්. සෑම කෙනෙක්ටම ජේසු පීඨයි.